වාහනයක් තියෙනවා. මොරගා ගන්නනේ. අර මොරගා කන්දනේ. කළුගඟ ඩෑම් එක බලන්න සිට යන්න. කළුගඟ යන්නේ. කළුගඟේ නාලා මොරගා කන්දයක් එලහට පැත්තේ යන්නේ. පස්සේ රස්නේ. මේ බෑවල මාළු එක්කන්නකෝ. ඒ මාළු එක්කනකෝ. කලින් කසයි ස්ටඩියක් තුනක් කරනවා හරි. කලින් ගන්නේ. ඉස්සර 16 දශම 16යි ඔව් දැන් 12 14 කරලා නේ 12 වුණා මම පළවෙනි මොකද 16 කණ්ඩිය වගේ පයින්ුනේ ගහලා ආ අතරට බැරි කැස්පෝ වගේ නේද ඌ පැන්නේ තියා ගෝල් ගලකවත් එතකොට ඕන්න ගානේ නේද මට දුක් ගාලා අනිත් උදා වෙන්නේ තප්පරදාය 15කට කැස්පෝ වගේ ආවේ ඒ ආවේ අල්ලි සුදු පාටත් එක්ක තමයි ඔය තරහා අයියෝ ඔය සුදු පාටත් එක්ක නෑ යාර බල්ලක් සුදු පාට ගනිනවා මනුස්සයාට බලන්නකෝ උණගේ නේ ඇත්තටම ඒ බල්ලා වටේ මිටි ඈ ඔය